සියලු දෙනාම අයිබෝන් කියලා අදත් පිළිගන්නවා IT Bucket YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු ස්ටෝ වෙලා තියෙන අපේ කම්පියුටර් එක ලැප්ටොප් එක වෙන්න පුළුවන්, ඩෙස්ක්ටොප් කම්පියුටර් එක වෙන්න පුළුවන්. කොහොමද පහසුවෙන්ම ස්පීඩ් අප් කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right මං කලින් සඳහන් කරපු විදියට අපි හිතමු අපේ කම්පියුටර් එක ගොඩක්ම ස්ලෝ වෙලා තියෙන්නේ කියලා. මේ ස්ලෝ වෙලා තියෙන කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න විදි ගැන මං කලින් වීඩියෝස් දෙකක් කරලා තියෙනවා. ඒ වීඩියෝස් ඔක්කොම මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් දාන්න. ඒ වීඩියෝස් උත් අනිවාර්යෙන් බලන්න. මේ වීඩියෝ එකෙන් මං කියලා දෙන්න අදහස් කරන්නේ අපේ ස්ලෝ වෙලා තියෙන කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න. අපි හිතනවා ගොඩක් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා. සහ කම්පියුටර් එකක් ස්ලෝ වෙන්න බලපාන්න පුළුවන් හේතු කීපයක් තියෙනවා. සමහර වෙලාවට අපේ හાર્ඩ් ඩිස්ක් එකේ ඉෂුව එකක් ඉඳ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෛරස් ඉෂුව එකක් ඉඳ වෙන්න පුළුවන්. අපිට වෛරස් වල ප්‍රශ්නයක් නම් අපිට පුළුවන් වෛරස් රිමූවල් ටූල් එකක් දාලා PC එක ස්කෑන් කරගෙන කොහොමද කම්පියුටර් එකේ දැන් ස්පීඩ් එක කියලා චෙක් කරගන්න. එහෙම නැත්නම් අපි හිතමු හાર્ඩ් ඩිස්ක් ඉෂුව එකක් ඉඳ අපේ කම්පියුටර් එක ස්ලෝ වෙනවා නම් අපිට පුළුවන් දැනට තියෙන හાર્ඩ් ඩිස්ක් එක වෙනුවට SSD එකක් වගේ යූස් කරලා අපේ කම්පියුටර් එක ස්පීඩ් කරගන්න. මේක ගොඩක්ම සාර්ථක ක්‍රමයක්. අපි normal hard disk එකක් යූස් කරනවට වඩා ගොඩක් වැඩි ස්පීඩ් එකක් අපිට SSD එකක් යූස් කරලා ගන්න පුළුවන්. SSD කියන එකේ තේරුම තමයි solid state drive කියන එක. ඔයගලන්ට Google එකේ type කරොත් මේක ගැන හොඳ idea එකක් ගන්න පුළුවන්. solid state drive කියලා type කරොත් ඔයගලන්ට ඕන තරම් search results වල ඕන තරම් බලා ගන්න පුළුවන්. Wikipedia වලින් හොඳට read කරලා බලන්න මොකක්ද මේ solid state drive එකක් කියන්නේ කියලා. right අපිට පුළුවන් SSD එකක් use කරලා අපේ කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න. right දැන් කාට හරි හිතෙන්න පුළුවන් එතකොට අපේ තියෙන පරණ hard disk එක මොකද වෙන්නේ කියලා. right මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න mainly target කරේ අපේ පරණ hard disk එකක් තියාගෙනම අපි SSD එකකට move වෙන්නේ කොහොමද කියන එක. එතකොට SSD එකකට අපේ Windows operating system එක install කරනවා. SSD එක තමයි mainly Windows run වෙන්නේ. ඊට අමතරව අපේ data ටික අපිට normal පරණ hard disk එකේ තියාගෙනම use කරන්න පුළුවන්. මේක use කරන්න අපිට පුළුවන් මෙන්න මේ වගේ දෙයක් පාවිච්චි කරන්න. අපි මේකට කියන්නේ hard disk caddy කියලා. ඔයගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා මේක aliexpress website එකේ අපිට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන්. මම මේක මිලදී ගන්න පුළුවන් links කීපයක් පල්ලෙහා description box එකෙන් දාලා තියන්නම් aliexpress එකෙන්. ඊට අමතරව අපිට පුළුවන් මේ hard disk caddy එක use කරලා මෙන්න මෙතනට අපේ hard disk එක මේ විදිහට plug කරගන්න. මේ තියෙන area එකේ මේ තියෙන space එකට අපේ hard disk එක plug කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ caddy එක අපේ CD-ROM එක remove කරලා ඒ CD-ROM එක තිබ්බ තැනට මේ caddy එක install කරගන්න. එහෙම install කරාට පස්සේ අපිට SSD එකත් එක්ක අපේ පරණ hard disk එක දෙකම use කරන්න පුළුවන්. කොහොමද caddy එකට hard disk එක plug කරගන්නේ සහ කොහොමද CD-ROM එක remove කරලා අපේ hard disk එක caddy එක ඒ CD-ROM එක තිබ්බ තැනට install කරගන්න කියලා ඔයගලන්ට YouTube එකේ ඕන තරම් වීඩියෝස් හොයාගන්න පුළුවන්. ඒ වීඩියෝ එකක් prefer කරලා ඔයගලන්ට පුළුවන් පහසුවෙන්ම මෙන්න මේ වගේ caddy එකක් use කරලා SSD එකක් plug කරගන්න. right SSD ගැන ගත්තොත් normally ඔයගොල්ලෝ SSD එක plug කරගන්නවා නම් හොඳම විදිය තමයි සාමාන්‍යයෙන් අඩුම 256 GB SSD එකක් use කරන්න. එක එක capacities වලින් SSD තියෙනවා. ඔයගලන්ට වෙන 120 128 240 ඒ විදිහට එක එක capacities තියෙනවා. 1 TB වලක් තියෙනවා. capacity එක වැඩි වෙන price එක වැඩි වෙනවා. අඩුම 256 GB SSD එකක් use කරන්න. මොකද Windows එක සහ අපේ softwares ඔක්කොම install වෙන්නේ මේ SSD එකට නිසා. right මම මේ SSD එක වලට අදාළ links උත් මම පල්ලෙහා description box එකෙන් දාන්නම්. හැබැයි ඔයගොල්ලෝ SSD එකක් buy කරන්න යනවා නම් best thing ඒක ඒ country එකෙන්ම මිලදී ගන්න එක. මොකද ලංකාවේ කෙනෙක් නම් ලංකාවේම shop එකකින් ගන්න තරමට අපිට ප්‍රශ්න ආවොත් warranty claim කරගන්න issues ආවොත් අපිට මේ දේවල් clear කරගන්න ලේසි හින්දා. right අපිට normally SSD hard disk එකත් එක්ක කවුරු හරි හිතනවා නම් අපිට මේ caddy එක ඕනේ නැහැ. මම කෙලින්ම ලොකු capacity එකක් තියෙන SSD එකක් use කරනවා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. එයාට normal hard disk එක remove කරලා SSD එක එතන plug කරගන්න පුළුවන්. එහෙම කෙනෙක්ට පුළුවන් මෙන්න මේ වගේ hard disk enclosure එකක් use කරන්න. මේ වගේ hard disk enclosure එකක් use කරලා එයාට පුළුවන් එයාගේ පරණ hard disk එක external hard disk එකක් වගේ use කරන්න.
right ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතනදී අපිට පුළුවන් අපේ hard disk එක මෙන්න මේ enclosure එකට මේ විදිහට plug කරගෙන USB drive එකක් හරහා laptop එකට එහෙම නැත්නම් desktop computer එකට connect කරගන්න. මේ හැම දෙයකම links මම පල්ලෙහා description box එකෙන් දාන්නම්. ඔයාලට decide කරන්න පුළුවන් මොන වගේ දෙයකටද move වෙන්න හොඳ කියලා. normal hard එකත් එක්ක SSD එකට යනවද? එහෙම නැත්නම් කෙලින්ම SSD එක විතරක් plug කරලා කලින් තිබ්බ hard disk එක external hard disk එකක් වගේ use කරනවද කියලා. right මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට idea එකක් එන්න ඇති කියලා කොහොමද අපි SSD එකට move වෙන්න ඕනේ කියලා. normally normal hard disk එකක් use කරනවට වඩා SSD එකෙන් අනිවාර්යයෙන්ම computer එක speed එකක් එනවා. මොකද මේ කාලේ අපි දන්නවා අපේ computer එක slow වෙලා තියෙනවා නම් අපිට අලුත් computer එකකට යන්න බෑ. සාමාන්‍යයෙන් first gen second gen වගේ PCs නම් laptops නම් use කරන්නේ ඒවල අනිවාර්යෙන් slowness එකක් තියෙනවා. මං හිතනවා මේ SSD එකට අප්ග්‍රේඩ් වෙනවා කියන්නේ ඒකට හොඳ විසඳුමක් කියලා, හොඳ සොලියුෂන් එකක් කියලා. right මේ වීඩියෝ එක ඔයගලන්ගේ යාළුවන්ටත් වැදගත් වෙනවා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ට ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න IT Bucket channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.